දෘෂ්ටි විශේෂඥයෙකු විසින් රෝගියෙකු සඳහා නිර්දේශ කරන ලද අක්ෂි වට්ටෝරුවක් මෙහි දැක්වේ. ඒ අනුව රෝගියා පැළඳිය යුත්තේ නාභි දුර මීටර් 0.5ක් වන අභිසරණ කාච යුගලකි, නාභිය දුර මීටර් 0.5ක් වන අපසරණ කාච යුගලකි, නාභිය දුර මීටර් 2ක් වන අභිසරණ කාච යුගලකි, නාභිය දුර මීටර් 2ක් වන අපසරණ කාච යුගලකි. ඉතින් මෙතනදී අපිට මේ අක්ෂි වට්ටෝරුව දිහා බලලා මේකෙන් තොරතුරු ගන්න තමයි තියෙන්නේ. ඉතින් මේකත් සිලබස් එකේ නැති, එහෙම නැත්නම් අපි දැන් ඉගෙන ගන්න විෂය නිර්දේශයෙන් නැති පාඩම් කොටසකින් ආව ප්‍රශ්නයක්. මොකද මේ 2002 පේපර් එක තමයි අපි මේ සාකච්ඡා කරගෙන යන්නේ. ඒ නිසා මේ කරුණ ඔයාලට විභාගයට වැදගත් නැති වෙන්න පුළුවන්. ඒ වුණාට අලුත් දෙයක් නිසා අපි මේක පොඩ්ඩක් සාකච්ඡා කරමු. මෙතන තියෙනවා R සහ L කියන අකුරු දෙකක්. එතකොට මේ අකුරු දෙකෙන් අපිට තේරුම් ගන්න පුළුවන් මෙයාගේ දකුණු ඇස සහ වම් ඇසට අදාළව තමයි මේ අක්ෂි වට්ටෝරුව දීලා තියෙන්නේ. එතකොට මේ අක්ෂි වට්ටෝරුවක් දෙන්නේ කණ්ණාඩියක් හදාගන්න. එතකොට මේ කණ්ණාඩිය හදන්න අවශ්‍ය තොරතුරු කිහිපයක් මෙතන දීලා තියෙනවා. මීට වඩා තොරතුරු තව ගොඩක් දෙනවා. ඔයගොල්ලෝ කණ්ණාඩි පාවිච්චි කරන අය ඉන්නවා නම් ඒගොල්ලෝ ගැන පොඩ්ඩක් හරි විස්තර දන්නවා ඇති කියලා මම හිතනවා. අපි බලමු මේ ධන ලකුණෙන් මොකක්ද අදහස් වෙන්නේ කියලා. එතකොට R සහ L කියන නැත්නම් right සහ left කියන දෙක හරි ඊළඟට ධන සහ ඍණ කියලා ලකුණු දෙකක් ලබා දෙනවා මේ කණ්ණාඩියේ හදන අක්ෂි වට්ටෝරුවේදී. ධන ලකුණෙන් අදහස් වෙන්නේ දුර පේනවා කියන එක. එහෙනම් මේ රෝගියාට තියෙන්නේ දූර දෘෂ්ටිකත්වය. මම ඒක කරුණක් විදිහට සටහන් කරගන්නවා. මෙයාට තියෙනවා දූර දෘෂ්ටිකත්වය. එහෙනම් ඍණ ලකුණ තිබ්බනම් මෙතනදී ප්‍රශ්නයට එයාට ගන්න වෙන්නේ අවිදුර දෘෂ්ටිකත්වය කියන එක. හරිද? එතකොට දූර දෘෂ්ටිකත්වයට අදාළව තමයි එතනින් එහාට කතා කරන්න වෙන්නේ. දූර දෘෂ්ටිකත්වයට මොකක්ද දාන කාචය? මේක 10 11 සිලබස් එකේ නැති වුණාට අපි 9 පන්තියේදී අක්ෂි දෝෂ විදිහට ඉගෙන ගන්නවා. අක්ෂි දෝෂ දෙකයි දූර දෘෂ්ටිකත්වය, එහෙම නැත්නම් දුර පේනවා කියන එක, එන ළඟ පේන්නේ නැහැ. අනිත් එක අවිදුර දෘෂ්ටිකත්වය, ළඟ පේනවා දුර පේන්නේ නැහැ. අවිදුර දෘෂ්ටිකත්වයට අවතල කාච පළඳින්න ඕනේ, නැත්නම් අවතල කාච සහිත උපැස් පළඳින්න ඕනේ. එහෙනම් දූර දෘෂ්ටිකත්වයට පළඳින්න ඕනේ උත්තල කාච සහිත උපැස්. එහෙනම් මෙතනදී උත්තල කාච කියලාත් මම දාගන්නවා. හැබැයි මේ ප්‍රශ්නේ දිහා බැලුවම මේ ප්‍රශ්නේදී උත්තල සහ අවතල කියන වචන දෙක පාවිච්චි වෙලත් නැහැ. වචන දෙකක් තියෙනවා, අභිසරණය, අපසරණය. උත්තල කාච වලින් කරන දෙයක් තමයි සමාන්තරව පැමිණෙන ආලෝක කිරණ. කාට සමාන්තරවද? ප්‍රධාන අක්ෂයට සමාන්තරව පැමිණෙන ආලෝක කිරණ ලක්ෂයකට එකතු කරනවා, නාභිගත කරනවා කියලා කියන්න පුළුවන්. මෙන්න මේ ක්‍රියාවලියට තමයි අභිසරණය කියලා කියන්නේ. මේකම අනික් පැත්ත ගත්තොත් අවතල කාචයක් මම ඇන්දොත් අවතල කාචයක ප්‍රධාන අක්ෂයට සමාන්තරව ආලෝක කිරණ පැමිණියොත් ඒවා අපසරණය වෙනවා. ඒ නිසා මෙතනට මම තව දෙයක් හොයාගත්තා. මේවා අභිසරණ කාච නැත්නම් අභිසාරී කාච කියලා හඳුන්වන්න පුළුවන්. එහෙනම් දැන් අපි උත්තරයට ටිකක් ලං වෙලා තියෙන්නේ. මොකක්ද? මෙතනදී මෙයා අභිසරණ කාච පාවිච්චි කරන කෙනෙක්. ඒ නිසා උත්තරය 1 හෝ 3 වෙන්න පුළුවන්. දැන් ගැටලුව තියෙන්නේ මේ ධන 5 ධන 0.5 කියන අගය මොකක්ද කියන එක. මෙතන මේ ඉලක්කමක් විදිහට දාලා තියෙන්නේ නාභි දුර කියලා කෙනෙක් හිතුවොත් අපේ උත්තරේ සම්පූර්ණයෙන්ම වරදිනවා. මෙතනදී මේ 0.5යි කියලා දාලා තියෙන්නේ මේ දාන්න ඕනේ උත්තල කාචයේ බලය. කාචයක බලය මනින්නේ ඩයොප්ටර් කියන ඒකකයෙන්. හරිද? එතකොට ඩයොප්ටර් ඒකකයේ සහ නාභි දුර අතර සම්බන්ධය මොකක්ද? මේ දීලා තියෙන උත්තල කාචයට අදාළව ඩයොප්ටර් සහ නැත්නම් කාචයේ බලය සහ නාභි දුර අතර ප්‍රකාශනයක් තියෙනවා. මේ ප්‍රකාශනය මට ලියන්න පුළුවන් P සමානයි 1/8 F. P කියන්නේ පවර්, එහෙම නැත්නම් කාචයේ බලය, F කියන්නේ කාචයේ නාභි දුර. එහෙනම් මම මෙතනදී ආදේශ කරොත් මට ගන්න පුළුවන් 0.5 කියන කාචයේ බලය සමාන වෙනවා 1/8 F වලට. 0.5 කියන්නේ භාගය කියලා දාගත්තොත් මට ගණන් හදන්න ලේසියට මම මේක දාගත්තේ. හරිද? මට මේ සමීකරණයේ F උක්ත කරොත්
F වලට එනවා 2 මීටර් කියලා අගයක්. හරිද? එහෙනම් මේ දීලා තියෙන උත්තර වලින් අපි දැන් දන්නවා මෙයා අபிසරණ කාචයක්. කාචයේ නාභිදුර මීටර 2යි. ගැළපෙනම උත්තරය වෙන්නේ අංක 3. මම අපහු මුලින් ඉඳන් පැහැදිලි කරන්නම්. මෙතනදී අපි R සහ L කියලා දත්තයන් දෙකක් දැක්කා. දකුණු ඇස සහ වම් ඇස. ධන කියලා කිව්වේ දූර දෘෂ්ටිකත්වයට, 0.5යි කියලා කිව්වේ කාචයේ බලය ඩයොප්ටර් 0.5යි කියලා. උත්තල කාචයක් සඳහා සමීකරණයක් හදා ගන්නවා P = 1 F කියලා. ඒ යටතේදී මම බලය ආදේශ කරලා F උක්ත කරලා නාභිදුර ගණනය